කුසගින්නෙන් පෙළෙන මිනිසුනි, පොත් අතට ගනිල්ලා. ඒවා තරම් ආයුධ නුඹලාට තවත් නැත. එහෙනම් පුතේ, පොත් කියන්නේ අපිට මහා සම්පතක්. ඉතින් ඔයාලට පුළුවන් මාත් එක්ක එකතු වෙලා මේ පොත්වල රසවත් තැන් හොයලා බලන්න. සිංහල භාෂාව කියන්නේ හරි රසවත් භාෂාවක්. ඒ වගේම සිංහල භාෂාව කියන්නේ අනිවාර්ය විෂයක්. 6, 7, 8, 9, 10, 11 කියන ශ්‍රේණිවල විෂයන් වලින් ප්‍රධාන විෂයක් වන සිංහල භාෂාව රසවත්ව ඉගෙන ගන්න එන්න ගුරු නිවස අධ්‍යාපන ආයතනයට. ඉතින් මාත් එක්ක එකතු වෙලා ඔයාලට පුළුවන් සිංහල භාෂාව, ව්‍යාකරණ කොටස්, සාහිත්‍ය තැන්වල රසමුසු තැන් උරගා බලන්න. ඉතින් ඔයාලට පුළුවන් සිංහල විෂය මාර්ගගත අධ්‍යාපන ක්‍රමයට අනුව මාත් එක්ක එකතු වෙලා ඉගෙන ගන්න. ඉතින් අපි සිංහල පන්තියට ආවේ නැති වුණොත්, එන්න බැරි වුණොත් රෙකෝඩින් ලබා දෙනවා. ඒවයෙන් ඔයාලට පුළුවන් පන්තියේ ආවරණය කරගන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි, වාරයක් වාරයක් ගානේ අපිට තියෙනවා වාර තුනට අදාළ ප්‍රශ්න පත්‍ර. ප්‍රශ්න පත්‍ර පන්තිය මගින් අපි ඒ වාරේ සියලුම ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරනවා. ඉතින් පුතේ මං ආරාධනා කරනවා ඔයාලා එන්න ඉසුරි ටීචර්ගේ සිංහල පන්තියට ගුරු නිවස අධ්‍යාපන ආයතනය.